එන එන හැම රජයක්ම කළේ ධනය හම්බ කළේ මොකෙන්ද? මොනෙන්ද කළේ? ආදායම් ලැබුවේ. දුර මත්පැන්, මත්කුඩු. පින්වත්නි, මත්කුඩුත් රජයට සම්බන්ධයි. ආයි ඒකේ කිසිම දෙකක් නෑ. මත්කුඩුත් රජයට සම්බන්ධයි. මත්පැන්, මත්කුඩු, ඊගාවට සිගරට්, ගණිකා නිවාස, රේස්, ලොතරැයි, කැසිනෝ, මේ ඔක්කොම මොනවාද? චයිනීස් රෙස්ටොරන්ට්ස්, මේ ඔක්කොම රජයේ ආදායම් මාර්ග. ඈ දැන් මේ ආදායම් මාර්ගයේ ඉත්තෝ කවුද? සේරම සිංහල බෞද්ධයෝ. ඔයත් හිතන්න දැන් යන්න හවස 6න් පස්සේ ඔය චයිනීස් රෙස්ටොරන්ට්ස් ගාවට, ඔයත් යන්න ඔය තියෙන මත්පැන් මෙව්වා ගාවට පෝලිමට කාර් දැක ගන්න පුළුවන්. ඒ කාර් වලට ගෙනලා එතනම පැදුරු දාගෙන පාර අයිනේ මත්පැන් වීථි නේද? මත්පැන් වීදි තියෙන්නේ. ඔය මත්පැන් වීදියේ දැනට ඔහොම තිබුණට තව අවුරුදු 7-8ක් යනකොට, මේ අවුරුදු 4-5කින් පටන් ගත්තේ, තව අවුරුදු 7-8ක් යනකොට ඔය පාරකින් කෙනෙකුට බැහැලා යන්න පුළුවන් වෙයිද? ඔරලෝසුවක් දාගෙන, චේන් එකක් දාගෙන, හොඳ ඇඳුමක් ඇඳගෙන යන්න පුළුවන් වෙයිද ඔය පාරකින් කාටවත්? බෑ. ගියොත් සමහරකට ඔයගොල්ලන්ගේ දරුවෙක්, ඔයගොල්ලන්ගේ මහත්තයාම වෙන්න පුළුවන්, ඔය ඇත්තෙක් වෙන්න පුළුවන්, බෙල්ල කපලා පාර අයිනේ තියේ ඇඟේ තියෙන දේවල් ඔක්කොම හූරගෙන. ඔයත් හිතනවද නෑ කියලා? දැන් වෙන්නේ නැද්ද ඒක? දැන් වෙනවා ඒ දේ. දැන් ඉතින් අපේ තාත්තලාට කරගන්න ඕන වෙලා තියෙන්නේ ඒකද? ඔන්න දැන් මේ ඇහෙන තෙක්මානේ ඉන්න පිරිමියෙක් ඉන්නවා නම් ඔය පිරිමියා හිතන්න ඔය ඇත්තන්ට අපේ ජාතියට කරන්න ඕනේ ඕකද? ඔය ඇත්ත දැනගන්න ඔය ඕවා යටින් තියෙන බොහොම ව්‍යාපාර. ඔය ඇත්තෝ හැමතිස්සෙම තවත් පිරිසක් විදේශයන්හි ඉන්න. විදේශිකයන්ව ඔය ඇත්තෝ කෝටිපතියන් බවට පත් කරනවා. ඔය ඇත්තෝ මෙහි පිරිහිලා. අපේ රටේ ඉන්න තවත් කූට ව්‍යාපාරික කණ්ඩායම් මහා කෝටිපතියන් බවට පත් කරන ඔය ඇත්තෝ ඔයගොල්ලෝ විනාශයට පත් වෙමින්. ඔය ඇත්තෝ කුඩු පොඩ්ඩක් පස්සේ යනවා කියලා කියන්නේ දැනගන්න ඔයගොල්ලෝ තවත් පිරිසක් මහා ධන කුවේරයන් බවට පත් කරනවා. පත් කළා ඔය ඇත්තෝ දවසෙන් දවස වලපල්ලට යනවා. ඒකද කරන්න ඕනේ? පුතාලාට ඒකද කරගන්න ඕනේ? මං කියන්නේ මේ පුතාලා බොනවා කියන එක නෙමෙයි. මං අහන්නේ ඔය ඇත්තන්ට ඒකද කරගන්නට ඕනේ? දැනගන්න අර පහුගිය පත්‍ර වාර්තාවේ තියෙනවා මත් කුඩු වලට අහු වෙලා තියෙන්නේ ඔක්කොම සිගරට් බොන ඇත්තෝ. සිගරට් නොබොන කෙනෙක් අහු වෙලා නෑ කියලා ඒගොල්ලෝ කියනවා. මත් කුඩු පාවිච්චි කරනවා නම් මත් කුඩු පාවිච්චි කරේ සිගරට් බොන කෙනෙක්. ඒ කියන්නේ සිගරට් බොන්න පටන් ගත්ත කෙනා ලේසියෙන්ම මත් කුඩු වලට වැටෙනවා කියන එකයි. දුරින්ම දුරු කරන්න. මහා හලාහල විෂයක් දුරු කරනවා වගේ ඔය දුෂ්චරිත ටික, ඔය මත්පැන්, මත්කුඩු, මත්ද්‍රව්‍ය ඔය ඔක්කොම අයින් කරන්න. නැත්තම් කවදාවත් සැනසිල්ලක් වෙන්නේ නෑ ඔය ඇත්තන්ට. කිසිම යහපතක් වෙන්නේ නෑ. ඔය ඇත්තන්ට තියෙන්නට ඕනේ ආත්ම ගෞරවයක් කියන එකක්. ඔය ඇත්තන්ගේ අනාගත දරු පරපුරට තියෙන්නට ඕනේ හැඟීමක්. පින්වත්නි, අම්මෙක් තාත්තෙක් කියලා කියන්නේ මේ ලෝකේට දරුවා බිහි කළ කෙනා නෙමෙයි. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා අම්මෙක් තාත්තෙක් වශයෙන් දරුවන්ගෙන් සැලකිලි ලබන්නට නම් ඒ අම්මයි තාත්තයි දෙන්න දරුවාට දානය, ප්‍රිය වචනය, සමානාත්මතාවය, අර්ථචර්යාව කියන සතර සංග්‍රහ වස්තුවෙන් සංග්‍රහ කළ යුතුයි කියලා. එතකොට ඒ කියන්නේ දානය කියලා කිව්වේ අම්මයි තාත්තයි කැප වෙලා කියන එකයි. අම්මයි තාත්තයි ජීවිතේ කැප වෙලා දරුවන්ට. දැන් මෙතන බණට ආවා අපි. බණට එනකොට මේ ළමයින්ට බණ කියන ඉස්කෝලේට ආවේ. අම්මලා වශයෙන් අම්මලාට අමුතුවෙන් කියන්න දෙයක් නෑ. අම්මලාට සංඥාවක් තියෙන්න ඕනේ මේ ළමයින්ට බණ කියන්නේ මෙතන කියලා. නමුත් අම්මලා ටික ඇවිල්ලා ඔක්කොම ඉස්සරහෙන් වාඩි වුණා. ඔයගොල්ලෝ දරුවෝ ගැන හිතුවද? අම්මලා දරුවෝ ගැන හිතුවද? එච්චරට අම්මලා දරුවන්ගෙන් ඈතයි දැනගන්න. අම්මලා දරුවන්ට උගන්වනවා සල්ලි වියදම් කළා. ඔයගොල්ලෝ උගන්වන්නේ අම්මලා තාත්තලා දරුවන්ට උගන්වන්නේ දරුවන්ට ආදරේ හින්දාද? නෑ. ඔය දරුවන්ට ආදරේ හින්දා උගන්වනව නෙමෙයි. ඕක ලොකු කුහක ප්‍රතිපදාවක් ඔය ගෙනියන්නේ. ඈ ඉස්සර නම් අම්මලා ඉගැන්නුවේ දරුවන්ට ආදරේට තමයි. දැන් අම්මලා උගන්වන්නේ දරුවන්ට ආදරේට නෙමෙයි..